ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු. අනුත්තරෝ පුරිස දම්ම සාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. සාධුකාරයක් දෙන්න. අනුරාධපුර අටමස්ථානාධිපති නුවර කලාවීය ප්‍රධාන සංඝනායක කලාසූරි ආචාර්ය ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත ආචාර්ය අපේ බල්ලේගම හේමරතන අති ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේගේ අවවාද අනුශාසනා පරිදි පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අධීක්ෂණය යටතේ නිර්මාණය කරන ලද මෙම රන් වැට පස් ලෝහ වලින් නිර්මාණය කරන ලද තියෙන මේ වැට මහසෑයේ ආරක්ෂාවට නිර්මාණය කරපු මේ නිර්මාණය අද ශාසනයට දායාද කරන වෙලාවේ මේ සඳහා වැඩම වදාළ කිරිවෙහෙර රජමහා විහාරාධිපති ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත ආචාර්ය අපේ කොබවක ධම්මින්ද නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි. වසර 2150 පැරණි දුටුගැමුණු මහා රාජානන් විසින් නිර්මාණය කරන ලද මේ උත්තුංග මානව ලෝකයේ වටිනා සම්පත, ආධ්‍යාත්මික සම්පත, මෙලොව දෙවි බමුණු ජීවමානව මුණ ගැහෙන මේ සුද්ධ භූමියේ වසර 2150 තිස්සේ සාධුකාර හඬ ඇහෙන මේ සුද්ධ භූමියට ඔබ දුන් දායාදය, ඔබ දුන් පරිත්‍යාගය, ඔබ දුන් කර මේ සැලකිල්ල ගෞරවය ඔබට බුදුන් දැක නිවන් දකින්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේක මෙතැන්ට දසදහස් ගාණක් ලක්ෂ ගාණක් ජනතාව සාධුකාර දීලා කඳුළු පිස දමන, දුක නැති කරන, මිනිසුන්ගේ පීඩාවන් නැති කරලා එලොව මෙලොව දෙලොව ආලෝකය ඇති කරන මේ සුද්ධ භූමියේ ඉඳගෙන ඔබ කරන ලද මේ පින්කමේ බලයෙන් ඔබට මේ භව ගමනේදී, මේ සංසාර ගමනේදී ඔබට නොයෙකුත් විදිහේ ප්‍රශ්න, ගැටලු, වේදනාවන්, දුක් කන්දරාවන් එනවා. ඒ ආපු සියල්ලක්ම හිරදුටු ගණදුරක්ෂයෙන් දූරීභූත වේවා. ඔබේ ජීවිතයට පණ පොවපු, ඔබේ චරිතයට පණ පොවපු අම්මා තාත්තට, කිරියම්මලා කිරියත්තලා ආදී සියලු දෙනාට පින් සිද්ධ වේවා. සසන වසර තුරු ජීවිතේ අසත්පුරුෂ ආශ්‍රයයක් නොලැබේවා, සත්පුරුෂ ආශ්‍රය ලැබේවා. හැමදාම පින් සිතුවිලි ඇති, යහපත් සිතුවිලි ඇති මිනිසුන්ගේ ඇසුර නිසුර ලැබේවා. ඒ සඳහා මේ පින්කම සඳහා උදව් කරපු අපේ හෙළ බොදු බල එකමුතුවේ සංවිධානය පින්වත් දායක පිරිසේ සියලු දෙනාටද, ඒ වගේම බුද්ධික ලියනගේ මහත්මයා, නලීම් බුම්බාවල මහත්මයා ඇතුළු හෙළ බොදු බල එකමුතු සංවිධානයේ අනුශාසක ගරු ස්වාමින් වහන්සේලා, සභාපති අපේ නායක හාමුදුරුවන් වහන්සේලා ඇතුළු මේ සියලු දෙනාටම අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා, පුණ්‍ය අනුමෝදනා කරනවා. හේතුව මේ ස්ථානයේ කරන ලද බොහෝ සංවර්ධන වැඩවලට දායක වීම, ඒ වගේම කතරගම, සිරිපාදය, සිරිමා බෝධිය, කැලණි විහාරය, කැලණි විහාරයේ අපේ අතිගෞරවනීය කැලණි විශ්වවිද්‍යාලයේ කුලපති ආචාර්ය අපේ කොල්ලුපිටියේ මහින්ද සංඝරක්ඛිත අති ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේගේ ආශිර්වාදය ඇතුව, ඒ වගේම සිරිපාදස්ථානාධිපති අති ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේගේ අවවාද අනුශාසන ඇතුව, විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ භාරකරු ආචාර්ය අපේ පල්ලේගම හේමරතන අති ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේගේ අවවාද අනුශාසන ඇතුව එම ස්ථානවල දියුණුවට, අනාගත පැවැත්මට, ශාසන අම්බරේ බබළුවන්නට මේ හෙළබොදු බල එකමුතු සංවිධානයෙන් විශාල කැපවීම් පරිත්‍යාගයන් කරලා තියෙනවා. ඒ නිසා ඒ සඳහා උදව් කරු උපකාර කරු සියලු දෙනාටද පින් සිද්ධ වේවා. මේ පින්කම මේ නිර්මාණය කරපු නිර්මාණකරුවාටද ඒ සඳහා දායකත්වය දරපු සියලු දෙනාටද බුදුන් දැක නිවන් දකින්නට හේතු වේවා. ඒ වගේම විශේෂයෙන් හැතැප්ම සිය ගාණක් පසු කරන ඊයේ රාත්‍රී කාලේ ඉඳලා ආවේ අපේ කල්යාණ මිත්‍ර සහෝදර නායක හාමුදුරුවන් වහන්සේ. උන්වහන්සේ ආගමට ධර්මයට දුප්පත් මිනිස්සු වෙනුවෙන් අනන්ත අප්‍රමාණ ශාසන අම්බරය බබළුවන්නට මහා මෙහෙවරක් කරන කෙනෙක්. ඒ වගේම උන්වහන්සේ පැහැදිලි සිතින් යුක්තව සද්ධා සිතින් යුක්තව කිරිවෙහෙරේ රජමහා විහාරාධිපති හැටියට කතරගමට වඩින ස්වාමින් වහන්සේලාට කතරගමට එන ජනතාවට අපමණ සේවාවක් කරන ආචාර්ය අපේ කොබවක ධම්මින්ද නායක හාමුදුරුවන් වහන්සේට කෙටි අනුශාසනාවක් කළ ආශිර්වාදයක් කරන ලෙස මේ වෙලාවේ සිහිපත් කරනවා. අති ගෞරවාස්පද රුවන්වැලි සෑය චෛත්‍යාරාමාධිකාරී අති ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේ ප්‍රධාන වැඩමවා වැඩ සිටින සදා වන්දනීය පූජනීය ගෞරවනීය අපේ හාමුදුරුවන් වහන්සේලාගෙන් අවසරයි. අපේ හෙළමුදු එකමුතුව සංවිධානයේ. ඒ නිලධාරීතුමන්ලා සාමාජික සාමාජිකාවන් ඇතුළු කොට ඇති මේ උතුම් අවස්ථාවට සම්බන්ධ වන සියලුම සැදැහැවත් බෞද්ධ පින්වතුනි පින්වතියනි, මම හිතන්නේ අපේ නායක හාමුදුරුවෝ සඳහන් කළ යුතු සියලු කරුණු ඉතාමත් මැනවින් සඳහන් කරන්නට යෙදුණා. වසර 2150කට අධික කාලයක් ඉපැරණි මේ උතුම් රුවන්වැලි සෑය චෛත්‍ය රාජානන් වහන්සේ අභියස අපි අද දවසේ බොහොම වාසනාවන්ත වුණා ඉතාමත්ම අගනා වටිනා පුණ්‍ය කර්මයකට සම්බන්ධ වන්න. විශේෂයෙන්ම මේ දේවතා දොරටුව ලෙසින් සැලකෙන මේ පුණ්‍ය ස්ථානය මම හිතන්නේ හැම දෙනාගේම බොහොම වන්දනීයත්වයට පූජනීයත්වයට පත්වෙන රුවන්වැලි සෑ පුදුබිමේ තිබෙන සුවිශේෂී ස්ථානයක්. ඉතින් මේ ස්ථානය තවත් පරම්පරා ගණනාවක් මතු ආරක්ෂාව වෙනුවෙන් මේ වැට ඉදි කරන්නට අපේ හෙළබුදු එකමුතුව සංවිධානය කටයුතු කරන්නට යෙදුණා. මම හිතන්නේ ඉතාමත්ම වටිනා දෙයක් හැටියට මේ අවස්ථාව විශේෂයෙන්ම සිහිපත් කරන්නට ඕනේ. ඉතින් හෙළබුදු එකමුතුව සංවිධානයේ සභාපති හාමුදුරුවෝ හැටියට අපින් මේ කරුණු විමසන අවස්ථාවන් වලදී අපි කිසිම පැකිලීමකින් තොරව මේ දේවල් වලට අපේ ඒ අනුමැතිය අපි ලබා දෙන්නේ මේ දේවල් වල තියෙන වටිනාකම, මේ දේවල් වල තිබෙන සුරක්ෂිතභාවය මේ අපේකම රැකගන්නට අවශ්‍ය කරන නිසා. ඉතින් මීට වසර කිහිපයකට කලින් මේ සඳහා අවසර අපෙන් ඉල්ලා සිටියේ. ඉතින් අපි කිසිම ගැටලුවක් නැතුව අපේ දායක මහත්මාවරුන් මේ බොහෝ කීප දෙනෙක් සම්බන්ධ කරගෙන මේ පින්කම කරන්නට අපි අනුමැතිය ලබා දුන්නා. ඉතින් මං හිතන්නේ මේ අනුරාධපුර පුද භූමිය තුල අපේ හෙළබුදු එකමුතුව සංවිධානය මගින් වැඩසටහන් රැසක් සිදු කරන්නට දුන විශේෂයෙන්ම මේ උතුම් චෛත්‍ය රාජානන් වහන්සේ අභියස සිදු කරන්නට දුන ඉදි කරන්නට දුන ඒ පහන්, ඒ වාගේම ඒ රත්තරන් බුදු පිළිම වහන්සේ, ඒ වාගේම වාහල් කඩවල් ආදී විවිධ කටයුතු රැසක් මේ පුදබිම තුල සිදු කරන්නට යෙදුණ. ඒ වගේම ශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියසත් විවිධ කටයුතු රැසක් සිදු කරන්නට යෙදුණ මේ පෞරාණික පින්බිම්වල මේ අපේ අති පූජනීය පින්බිම්වල ආරක්ෂාව වෙනුවෙන් මේ කළ කැපකිරීම අපි විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අගය කරන්නට ඕනේ. අපේ නායක හාමුදුරුවෝ මතක් කළා වගේ ශ්‍රී පාදස්ථානයේ, ඒ වගේම කැලණි රාජමහා විහාරයේ, කිරිවෙහෙර රාජමහා විහාරස්ථානය ආදී රටේ තිබෙන විවිධ අති පූජනීය පුණ්‍ය ස්ථාන ආරක්ෂා කරගන්නට අපේ හෙළබුදු එකමුතුව සංවිධානය කරන මේ කැපකිරීම අපි ඉතාමත්ම වටිනා දෙයක්, ඉතාමත්ම කාලෝචිත දෙයක් ලෙස, පුණ්‍යවන්ත දෙයක් ලෙස අපි අගය කරන බව මේ අවස්ථාවේදී බොහොම සතුටින් සඳහන් කරන්නට ඕන. ඉතින් අපේ දුමින්ද මහත්මාණන්ගේ ඒ සංවිධානයේ ඉතාමත්ම මැනවින් මේ පින්කම් කටයුතු සිදු කරන අපිට විශාල පිරිසක් ඉන්නවා අපේ හාමුදුරනේ. මේ වෙනකොට මම හිතන්නේ 400කට අධික සාමාජික සාමාජිකාවන් පිරිසක් අපි සමග එකතු වෙලා මේ කටයුතු සංවිධානය කරනවා. විශේෂයෙන්ම මේ කටයුත්තේදී ඒ විදේශ රටවල සිටින බොහෝ පිරිසකගේ සම්බන්ධතාවය ලැබුණ විශේෂයෙන් මේ අවස්ථාව අපි සිහිපත් කරන්නට ඕනේ. බුද්ධික ලියනගේ මහත්මයා, ඒ වගේම නලින් බුම්බාවල මහත්මයා, ඒ වගේම හෙළබුදු එකමුතු සංවිධානයේ අපේ පින්වත් දායක පිරිස ආදී මේ හැමෝම විශේෂ කැපකිරීමක් කළා. මම හිතන්නේ මේ සඳහා මිලියන ගානක මුදලක් වියදම් කරලා මේ කැපකිරීම කළේ. ඔබට බොහොම සතුටට පත් වෙන්න පුළුවන් මේ උතුම් වූ සම්බුද්ධ ශාසනය වෙනුවෙන්, මේ උතුම් වූ පෞරාණික පින්බිමේ ආරක්ෂාව වෙනුවෙන් කියන හැඟීම ඇති කරගන්න පුළුවන්. තවත් අවුරුදු සිය දහස් ගානක් ඉදිරියට යනකන් මේ දේවල් ආරක්ෂා කරගන්න ඔබ දායකත්වය දරුවා කියලා බොහොම සතුටට පත් වෙන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ අවස්ථාවේ දිගින් දිගට කරුණු කාරණාවන් සඳහන් කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. හෙළබුදු එකමුතු සංවිධානයේ සියලුම සාමාජික සාමාජිකාවන්ට අපේ සියලුම නිලධාරීන් ඇතුළු හැම දෙනාටමත් විශේෂයෙන් මේ පින්කමේදී ඒ දායකත්වයෙන් කටයුතු කරන්නට තුන බුද්ධික මහත්මාණන්, නලින් මහත්මාණන් ඇතුව හෙළබුදු එකමුතුව සංවිධානය අපේ සියලුම දෙනා මේ අවස්ථාවේදී බොහොමත්ම කෘතවේදීව සිහිපත් කරමින් ඔබ හැම දෙනාටම හදවතින්ම ආශිර්වාද කරනවා. ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත් කරලා මේ ඉදි කරලා තිබෙන උතුම් වූ රුවන්වැලි සෑ මහා චෛත්‍ය රාජානන් වහන්සේගේ ඒ ආශිර්වාදය හැම දෙනාටම යොමු වීමෙන් යම් ලෙසකින් බලපවත්වන්නා වූ ග්‍රහාපල රෝග පීඩා ආදී දේවල් තිබෙනවා නම් ඒ සියල්ලක්ම දූරේ භූත භාවයට පත් වේවා. අපේ හෙට දවස තව තවත් සාර්ථක භාවයට පත් කරගන්නට මේ උතුම් වූපින් පින්බිමේ මේ කරගත්තා වූ පින් ඔබ අප හැම දෙනාටම හේතුවක් පාරමිතාවක් බවටම පත් වේවා කියලා හැමෝම සාදු කියන්නේ. ඒ වගේම අති ගෞරවාස්පද රුවන්වැලි සෑය චෛත්‍යාරාමාධිකාරී. ධර්මාධිකාරී අති ගෞරවනීය අපේ බොහෝම ගරු කරන අති ගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේ නමක් අපේ සංඝ තලය තුළ. ඉතින් ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේගේ ආශිර්වාද, ඒ වගේම අටමස්ථානාධිපති අති ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේගේ ආශිර්වාදයෙන් නොලැබෙන්නට මේ වගේ පින්කමක් අපිට කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අති ගෞරවනීය අපේ නායක හාමුදුරුවන් වහන්සේටත්, ඒ වාගේ විහාරාධිකාරී අපේ නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු වැඩමවා වදාළ අති ගෞරවනීය හාමුදුරුවන් වහන්සේලාටත් මේ උතුම් වූපින් බලෙන් මේ ශාසනය තව තවත් මෙවැනි ශාසනික කටයුතු සිදු කරන්න උන්වහන්සේලාට ශක්තිය, ධෛර්යය, වාසනාව උදා වේවා. මේ පින්බිම් තව තවත් බොහෝ කාලයක් ආරක්ෂා කරගනිමින් මේ ශාසනයේ කටයුතු කරන ශක්තිය, ධෛර්යය, වාසනාව උදා වේවා කියලා හැම දෙනාම සාධුකාරයක් විතර ප්‍රාර්ථනා කරනවා. හොඳයි, හැම දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. දණ්ණං කරෝ මහා වීරෝ මේධංකරෝ මහා යසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ධුතිංජරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරිසාසභෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රතිවර්ධනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝඝදස්සී ජනුත්තමෝ මධුමෝ ලෝක පජ්ජෝතෝ නාරදෝ වරසාරථි පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසගෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධස්සෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සී චානූපමෝ සිකී සබ්බහිතෝ සත්තා විස්සමෝ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාහෝ කෝණාගමනෝ රණංජවෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ ශාක්‍ය පුංගවෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේමි ත්වං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාති. ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්‍රයං. ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්‍රයං. ඒතේන සච්ච වජ්ජේන පාතු ත්වං රතනත්‍රයං. කරණීය මත්ත කුසලේන යං තං සන්තං පදං අபிසමිච්ඡ සක්කෝ උජෝච සෝජෝච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලප්ප උත්ති සන්තින්ද්‍රියෝච නිපගෝච අප්පගබ්බෝ කුලේසු අනනුකිද්ධෝ නච කුද්ධං සමාචරේ කිඤ්චි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemiනෝ හොන්තෝ සබ්බේ සත්තා භවන්තු සුඛී සත්තා ඒකේ පාන බෝධක්ඛේ දසාවා ථාවරා වා අනවශේසා දීඝා වා ඒ මහන්තා වා මජ්ක්‍ධිමා රස්සකානුකථූලා දිට්ඨා වා ඒ වා අද්දිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්පරේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛී. සත්තානමරෝ පරණ්ඩි ගොබ්බේත. නාති මඤ්ඤේත කත්ත චිනං කච්චේ ව්‍යාරෝසනා පටිඝ සඤ්ඤානා අඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. වම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං බුද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසමත්තං චිත්තං චරං විසින්නෝ ආයාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අදිට්ඨෙය්‍ය බ්‍රහ්ම මේතං විහාරං ඉදමා නිච්ඡ සීලවා දස්ස තේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය භේදං ද්වාරේසු යක්ඛා දේවා ච බ්‍රහ්මනෝ යං අම්මේහි කතං පුඤ්ඤං සබ්බ සම්පත්ති සාධකං සබ්බේ තං අනුමෝදිत्वा සමග්ගා සාසනේ රතා පමාද රහිතා හොන්තු. ශාසනස්ස ච ලෝකස්ස උද්ධී භවතු සබ්බදා සාසනම්පි ච ලෝකං ච දේවා රක්ඛන්තු සබ්බදා සද්ධින් හොන්තු ලෝකේ සබ්බේ පරිවාරේහි අත්තනෝ අනීඝා. සබ්බේහි ඥාතිභි රාජතෝ වා චෝරතෝ වා මනුස්සතෝ වා අමනුස්සතෝ වා අග්ගිතෝ වා උදකතෝ වා පිසාචතෝ වා කානුකතෝ වා කණ්ඨකතෝ වා නක්ඛත්තතෝ වා ජනපද රෝගතෝ වා සද්ධම්මතෝ වා සන්දිට්ඨිතෝ වා සත්පුරුෂතෝ වා චණ්ඩ අත්ථි අස්ස විඤ්ඤාණ කුක්කුල ආයිවිච්ඡක මනස ප්‍රදීපේ අජ්ජත රජ්ජ සූකර මහිෂ යක්ඛ රක්ඛ සාදීහි නානා භයතෝ වා නානා රෝගතෝ වා නානා උපද්දවතෝ වා රක්ඛන්තු. යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සම්පත්තේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සමුප්පත්තවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. සත්තා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ලෝක ශාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ධම්ම දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු මං සදා දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. මේ ජීවිතයේ ලබන්න ඕන ආධ්‍යාත්මික සැනසීම ලබන්නට මෙවන් කුසල ධර්මයන්ගේ බලය ශක්තිය ඔබට ලැබේවා. ඔබේ ජීවිතයේ හිත නිවා ගන්නට, සංසාර දුක නැති කරගන්නට මේ සුද්ධ භූමියේ ඉඳගෙන ඔබ කරන සියලු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා. මේ සඳහා දායකත්වය දරපු, වචනෙන් හරි සංග්‍රහ කරපු, එදා ඉඳලා මෙදා දක්වාම මේ සංවිධානයෙන් කරන ලද සියලු පින්කම් වලට සහභාගී වුණු සියලු දෙනාටම නිවන් පසක් කරගන්නට මේ පුණ්‍ය කර්මය හේතු වාසනා වේවා. සාධුකාරයක් දෙන්න. හරිද? ඔව් හරි කමක්. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු.